ඉතින් ගොඩක් දෙනෙක් අපෙන් අහන ප්‍රශ්නයක් තමයි Wi-Fi නැති තැනක වුණත් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් සිකියුරිටි කැමරාවක් තියෙනවද කියන එක. ඉතින් මේ ප්‍රශ්නෙට හොඳම විසඳුම අරන් තමයි අද අපි ආවේ. මේ තියෙන්නේ EZVIZ brand එකේ H8C 4G smart කැමරාව. ඉතින් මේකේ තියෙන විශේෂම දේ තමයි Wi-Fi අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මෙතන පේන නැති ඔයාලට SIM card එකක් දාන්න පුළුවන් ස්ලොට් එකක් තියෙනවා. ඉතින් 4G ඕනම SIM එකක් දාලා සිග්නල් තියෙන ඕනම තැනක මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් වත්තක, ගොවිපළක, ඒ වගේම ඉදිකිරීම කටයුතු කරන ඕනම තැනක මේක ලේසියෙන් පහසුවෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. මේක 2K resolution තියෙන කැමරාවක්. ඒ කියන්නේ 1080 megapixel වලටත් වඩා හොඳ රූප රාමු මේ කැමරාවෙන් අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ කැමරාවට අංශක 350ක් වටේට හැරෙන්න පුළුවන් වගේම අංශක 80ක් උඩ පහළ බලන්නත් පුළුවන්. මෙන්න මේ EZVIZ app එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ කැමරාව ඕනම තැනක ඉඳන් කන්ට්‍රෝල් කරන්න. මේ කැමරාවේ තියෙන තවත් ස්මාර්ට් ෆීචර් එකක් තමයි AI Human Vehicle Detection. සාමාන්‍ය කැමරාව වගේ හැම දෙයකටම ඇලර්ට් එවන්නේ නැතුව කවුරු හරි මනුස්සයෙක් හෝ වාහනයක් ආවොත් විතරක් ඔයාගේ ෆෝන් එකට නොටිෆිකේෂන් එකක් එවන්න පුළුවන්. ඒ වගේම කවුරු හරි අනවශ්‍ය කෙනෙක් ආවොත් කැමරාවෙන්ම සයිරන් එකක් ගහන්නත් පුළුවන්. Two way talk තියෙන මේ නයිට් විෂන් කැමරාවට 512 GB දක්වා මයික්‍රෝ SD card එකක් දාන්න පුළුවන් නිසා සති ගානක දේවල් වුණත් සේව් කරලා තියාගන්න පුළුවන්. ඉතින් Wi-Fi නැති තැනක වුණත් වැඩ කරන්න පුළුවන් මේ EZVIZ weatherproof කැමරාව security එක පැත්තෙන් බොරු වෙන ඔයාට කරන්න පුළුවන් හොඳම ඉන්වෙස්ට්මන්ට් එකක්.